Little minds, strong values within මිලියනයක් වටිනා තෑගි සහ සහතික පත්‍ර දිනා ගැනීමට ඔබත් කැමති නම් අපි බලමු කෙසේද මේ තරගය සඳහා ඉදිරිපත් වෙන්නේ ඒ වගේම ඔබ දැනගත යුතු අනෙකුත් කාරණා මොනවාද කියලා. අපි මේ සඳහා මෙතන මේ championship කියන ටැබ් එකට ගිහිල්ලා මෙතන තියෙනවා season 3 championship instructions එක ක්ලික් කරාම මෙන්න මේ ડોකියුමන්ට් එක වෙත ඔබ ගෙන යනවා. මේ ડોකියුමන්ට් එකේ තියෙන්නේ ඔක්කොම instructions little mind strong values රෝට්‍රි හොද පුරුදු champion season 3 සඳහා අදාළ වන තරග උපදෙස්. ඉතින් මෙතනින් මේ ඉංග්‍රීසි ડોකියුමන්ට් එක මෙන්න මෙතන ක්ලික් කරොත් ඔබට දෙමළ ડોකියුමන්ට් එක ඇක්සස් කරන්නත් පුළුවන්. මෙන්න මේකෙන් සිංහල ડોකියුමන්ට් එක ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් අපි මේ වෙලාවේ සිංහල ડોකියුමන්ට් එක ක්ලික් කරලා බලමු. දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ LMSV රෝට්‍රි හොද පුරුදු ශූරීන් තුන්වන අදියරේ අවශ්‍ය නීති රීති ඒ වගේම තරගයේ අනිත් අදාළ තොරතුරු දැක්වෙන ડોකියුමන්ට් එක. ඉතින් මේක බලාගෙන යන් මුලින්ම මේ අනිවාර්යෙන් කියන්න ඕන මෙහි සඳහන් සියලු දේ හිතාම හොඳින් වෙලාව අරගෙන කියවන්න. මොකද මෙහි නීති රීති වෙනස් වීම වෙලා තියෙනවා නම් ඒ දේවල් සියල්ල සඳහන් කරලා තියෙනවා. ඒ වගේම කොහොමද ගීතයක් රෙකෝඩ් කරන්නේ, කොහොමද අපි නර්තනයක් රෙකෝඩ් කරන්නේ, මේ සියලු දේ මෙහි සඳහන් වෙලා තියෙනවා. ඒකින්ද අනිවාර්යයෙන්ම වෙලාව අරගෙන මේ දේවල් හිතාම හොඳින් කියවන්න. දැන් බලමු මෙහි සඳහන් වන්නේ කුමක්ද කියලා. තුන්වන අදියරේ විශේෂ අවස්ථා. තුන්වන අදියරේදී මම කලින් කිව්වා වගේම රුපියල් මිලියනයක් දක්වා තෑගි මුදල වැඩි කරලා තියෙනවා. එතකොට වැඩි විස්තර දැනගන්න අවශ්‍ය නම් වී කොටස බලන්න පුළුවන්. එතකොට වයස් කාණ්ඩ කලින් තරගාවලි වලදී වගේම තමයි වයස 3 සිට 6 දක්වා, වයස 6 සිට 11 දක්වා, ඒ වගේම වයස 11 සිට 20 දක්වා යන වයස් කාණ්ඩ තුනක් තියෙනවා. ඒ වගේම කාර්ය සාධන කාණ්ඩ අනුව කේවල සහ කණ්ඩායම් යනුවෙනුත් කාණ්ඩ දෙකක් තිබෙනවා. ඒතර ඔක්කොම කාණ්ඩ තියෙනවා කාණ්ඩ 6ක්. ඊට අමතරව ගීත, කතන, නාට්‍ය හෝ නර්තන ඉදිරිපත් කරන්න පුළුවන්. අපි දැන් ඉදිරියට යන් මේ සියලු දේ මම එකින් එකට කියවෙන්නේ නැති වුණත් ඔබ අනිවාර්යයෙන්ම මේ සියලු දේ එකින් එක කියවන්න. ඒතර ගීත වෙත ප්‍රවේශ වීමේ ආකාරය මෙහි සඳහන් කරලා තියෙනවා. මේක අපි ටියුටෝරියල් වලිනුත් පෙන්නලා දීලා තියෙනවා. ඉතින් හරිම ලේසි මේ සියලු දේ මේ ගීත හොයාගන්න එක අපේ වෙබ්සයිට් එකට ආවහම. එතකොට ගීත පද රචනා භාගත කර ගැනීම. එසේනම් ගීත පද රචනා ඩවුන්ලෝඩ් කර ගැනීම. මේකත් හරිම ලේසි. මේක හැබැයි අත්‍යවශ්‍ය නැහැ. මේ අපි සඳහන් කරලා තියෙනවා වගේ ඔබට පේනවා ඇති. මේ අවශ්‍යම නොවේ. නමුත් ඔබට භාගත කිරීමට අවශ්‍ය නම් ඩවුන්ලෝඩ් කර ගැනීමට අවශ්‍ය නම් ඒ සඳහා අවශ්‍ය ඉඩ ප්‍රස්තාව අපි සලසලා දීලා තියෙනවා. එතකොට වීඩියෝ පටිගත කිරීම. මේ නම් ඉතාමත්ම අත්‍යවශ්‍ය කරුණක්. මේ ඉතාම හොඳින් කියවන්න. මේ තියෙනවා අපේ වයස් කාණ්ඩ මොනවද? එතකොට සහභාගී වෙන්න පුළුවන් තරග කාණ්ඩ මොනවද? එතකොට මේ වීඩියෝවක් රෙකෝඩ් කිරීමේදී අපි අනිවාර්යෙන් පිළිපැදිය යුතු කරුණු මොනවද? කුමන දිනයට කලින්ද මේ ඔබගේ වීඩියෝ අප වෙත යොමු කළ යුත්තේ පටිගත කරලා මේ මෙතන 7 වෙනි දේ අපි බැලුවොත් 2023 ඔක්තෝබර් 31 වෙනිදා දක්වා අඛණ්ඩව සෑම මාසකම වීඩියෝ අප්ලෝඩ් කිරීමේ හැකියාව ඔබලට ලබා දීලා තිබෙනවා. ඒතකොට ගීතය සඳහා විනිශ්චය නිර්ණායක. ඒ කියන්නේ මේ ඕගොල්ලොන්ගේ ගීත කොහොමද අපේ ජජ් පැනල් එක ජජ් කරන්නේ? කියන්නේ විනිශ්චයක් ලබා දීමේදී මොනවද බලන කරුණු? ඒ කරුණු තමයි මේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ඊටමත් සංක්ෂිප්ත ආකාරයෙන් ඊටම ලේසි තේරුම් ගන්න. අපි දැන් බලමු කතනය සඳහා විනිශ්චය නිර්ණායකයක අනිවාර්යෙන් කියලා තියෙනවා ලිඛිත කතාවක් කියවීමෙන් තොරව නිදහසේ කතා කරන්න. ඒ කියන්නේ කොලයක් බලාගෙන කියවනවා නෙමෙයි, නිදහසේ තමන්ගේ අදහස් ප්‍රකාශ කරන ආකාරයෙන් කරන්න. ඒ වගේ ඒ අපි ලොකු විනිශ්චය කරද්දී බලන කාරණයක්. ඒ වගේම ගීතයක් ගත් කල අපි බලනවා ගීතේ තාලයට ගායනා කිරීම, ඒ වගේ ගීතේ ගායනා කිරීමට පෙර ගීතේ සඳහන් අගයන් පිළිබඳ හැඳින්වීමක්. ඒ වගේම තමයි නාට්‍ය සඳහා අපි ගිය වෙලාවට බලන්න පුළුවන් අපිට නාට්‍යක අදාළ LMSV ගීතය සහ අංගයන් පිළිබඳ තප්පර 30කට අඩුව හැඳින්වීමක්. එතකොට නර්තනයකදී නිකම්ම නර්තනයක් නෙවෙයි, අපි මෙතන බලාපොරොත්තු වෙන්නේ LMSV ගීතවල තියෙන වටිනාකම් ඉස්මතු කරන රංගනයක් ඕ නර්තනයක්. ඉතින් එතනින් ඉදිරියට ගියාම තරගය සඳහා වීඩියෝ ඉදිරිපත් කිරීම. මෙයත් ඉතාම වැදගත් කාරණාවක්. මේ ඉදිරිපත් කිරීමේදී ඔබට Gmail ගිණුමක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ Gmail ගිණුමක් හදා ගන්න ආකාරයත් අපි ඔබට පැහැදිලි කරලා දීලා තියෙනවා. මෙන්න මෙතන තියෙන link එක ක්ලික් කරාම ඔබට එයත් ඉතාම පහසුවෙන් කරගන්න පුළුවන්.
ඊට පස්ව ජයග්‍රාහකයින් සඳහා අපි කලින් අවුරුදු වල වගේම තමයි මේ තරගයට සහභාගී වෙන දූල පුතාලට ගොඩාක් වටිනා මුදල් ත්‍යාග ඒ වගේම සහතික පත්‍ර ලබා දෙනවා. ඉතින් මේ තියෙන්නේ පිළිබඳව විස්තරයක්. ඒ මුදල් ත්‍යාග කොපමණ හම් වෙනවද මම මේ පිළිබඳව එකින් එක කියවන්න යන්නේ නැහැ. අපි බලමු හැබැයි බෝනස් කාණ්ඩ කිහිපයක්. මේ බෝනස් කාණ්ඩ කියන්නේ මේ තරගාවලියේ ප්‍රධාන තරග ත්‍යාග වලින් අමතරව අපි බෝනස් කාණ්ඩයකුත් හඳුන්වා දීලා තිබෙනවා. මෙහි කැපී පෙනෙනම බෝනස් කාණ්ඩයක් ගත්තොත් LMSV Advocate 2023 ඔක්තෝබර් අවසානයේ දක්වා වැඩිම වීඩියෝ සංඛ්‍යාවක් ඉදිරිපත් කරන පුද්ගලයා ගුරුවරයෙක් වෙන්න පුළුවන්, දෙමාපියෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් වෙනත් ඕනම විදුහල්පතිවරයෙක් වෙන්න පුළුවන් ඕනම කෙනෙක් සදා රුපියල් 25000ක ත්‍යාග මුදලක් සහ සහතිකයක් අපි ලබා දෙනවා. ඒ වගේම වැඩිපුරම සහභාගී වෙන LMSV පාසල කියන්නේ වැඩිම සංඛ්‍යාවක් ඉදිරිපත් කරන ඉස්කෝලේට තමයි මේ ලැබෙන්නේ. ඒ වගේම වඩාත් ජනප්‍රිය LMSV සහභාගී වන්නා most popular LMSV competitor එතකොට වඩාත්ම ක්‍රියාකාරී LMSV පළාත මේ ආකාරයෙන් ගොඩාක් බෝනස් සම්මානත් අපි මේ අවුරුද්දේ LMSV තරගාවලිය තුලින් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා වගේම අනිවාර්යයෙන්ම ලබා දෙනවා. LMSV වැඩසටහන සමග පිළිබඳව තොරතුරු අනිත් අයත් එක්ක බෙදා ගැනීමේ හැකියාව ඔබට තියෙනවා. ඒ ආකාරය තමයි මෙහි හඳුන්වා දීලා තියෙන්නේ. ඉතින් මේ ආකාරයෙන් තමයි ඔබ LMSV තරගයට ඉදිරිපත් කිරීමක් ඉදිරිපත් කරනවා නම් දැනගත යුතු කරුණු පිළිබඳව අවශ්‍ය PDF document එක access කරන්නේ. යලිත් වතාවක් මම මතක් කරනවා මේ සදාන් සියලු දේ ඉතාමත් උවමනාවෙන් උනන්දුවෙන් දෙතුන් වතාවක්වත් කියවා තේරුම් ගන්න. දැන් අපි බලමු ඔබ ගීතයක් LMSV අපි කලින් දැක්ක උපදෙස් වලට අනුකූලව ගීතයක් වීඩියෝ ගත කරලා තියෙනවා නම් ඒ වීඩියෝ කොහොමද මේ තරගයට අප්ලෝඩ් කරන්නේ කියලා. අපි කලින් වගේම මේ championship කියන ටැබ් එකට ගියාම ඔබට පේනවා season 3 video upload. අපි මෙන්න මේ ක්ලික් කරනවා. එතකොට ඔබ ගෙන යනවා මෙන්න මේ Google form එක වෙතට. දැන් මේ form එකේ මුලින්ම අහලා තියෙන දේවල් ඉතාම සරල තමා ගැන ඔබගේ නම, ජංගම දුරකථන අංකය, විද්‍යුත් ලිපිනය වැනි ඉතාම සරල දේවල් ටිකක් මුලින්ම අහන්නේ. පසුව මේ තියෙනවා discovered LMSV through LMSV පිළිබඳව මුලින්ම දැනගත්තේ. මේකෙන් අපි දැනගන්න බලන්නේ ඔබ කොහෙන්ද LMSV මේ අපේ තරගාවලිය ගැන මේ තරගය ගැන කොහෙන්ද දැනගත්තේ කියන එක. ඉතින් අපි ක්ලික් කරලා බැලුවොත් මෙහි තෝරා ගන්න තියෙනවා zonal education office එකෙන්ද, ඒ කියන්නේ කලාප අධ්‍යාපන කාර්යාලයෙන්ද, මුහුණු පොතෙන්ද, රෝටරි සංගමයක් කරහාද, රූපවාහිනියෙන්ද යන්න කියන එක නැත්නම් වෙනත්නම් පැහැදිලි කරලා ඔබට ඒ අවශ්‍ය දේ තෝරා ගන්න පුළුවන්. ඉන් පසුව තියෙනවා මේ ප්‍රශ්නය ඔබ මුලින්ම මේ පිළිබඳව හැදිනාගත් අයුරු. රෝටරි හෝ අන්තර්ක්‍රියාකාරී සමාජයක් කරහා නම් එම සමාජයේ හෝ නම හෝ LMSV පිළිබඳව මුලින්ම දැනගත් අයුරු සඳහන් කරන්න. ඒ කියන්නේ රෝටරැක් සංගමයක්ද එසේ නැත්නම් රෝටරි සංගමයක්ද එහෙම නැත්නම් ඉන්ටරැක්ට් සංගමයක් තුලින් ඔබ දැනගත්තේ ඒ පිළිබඳව කෙටි සටහනක් මෙතන යොදන්න. පසුව අහලා තියෙනවා අධ්‍යාපනික කලාපය. මෙහි ඔබ වැළුවොත් අධ්‍යාපනික කලාප ඒ අදාළ පළාතට අනුව වෙන් කරලා තියෙනවා. ඉතින් ඊටාම පහසුවෙන් ඔබට තෝරා ගන්න පුළුවන් ඔබට අදාළ කලාපය. ඊට පසුව අහලා තියෙන්නේ ආයතන කාණ්ඩය. මෙහි තියෙනවා රජයේ පාසලක්ද ඔබ, ජාත්‍යන්තර පාසලක්ද, එසේ නැත්නම් ඔබ ළමා කණ්ඩායමක් වෙන්න පුළුවන්, ළමා නිවාසයක් වෙන්න පුළුවන්. ඉතින් මේ Tamanට අදාළ ඒ කාණ්ඩය තෝරා ගන්නයි මෙතන තියෙන්නේ. තවත් පහළට යද්දී අපිට තියෙනවා institution name, පාසලේ හෝ ආයතනයේ නම. මෙතන ඒ නම සඳහන් කරන්න තියෙන්නේ. මේ ආයතනික හැදින්වීම කියන දේ නම් සමහර විට පොඩ්ඩක් දැකලා පුරුදු නැති දෙයක් වෙන්න පුළුවන්. රජයේ පාසලක් නම් මේ අනිවාර්යයෙන්ම රජයේ පාසලකට ඉලක්කම් 5ක් සහිත සංගණන අංකයක් ලබා දීලා තියෙනවා. ඒ අංකය මෙතන සඳහන් කරන්න. අපිට මේ ඇත්තටම ආයතනික හැදින්වීම නැත්තම් ID එකක් අවශ්‍ය වෙන්නේ අපි අර වැඩිපුරම LMSV performances upload කරපු කණ්ඩායම හොයාගන්න නැත්නම් සංවිධානය හොයාගනිද්දී අපි මේ හැමතිස්සෙම මෙන්න මේ ID එක හරහා තමයි නැත්නම් මේ ආයතනික හැදින්වීම හරහා තමයි අපි හඳුනාගන්නේ මෙන්න මේ කණ්ඩායම විසින් මෙන්න මේ පුද්ගලයා විසින් අප්ලෝඩ් කරපු ගීත ගණනාව තමයි මේ. එතකොට ඒ කාණ්ඩගත කරන්න නැත්නම් අපිට තෝරා බේරා වෙන් කරගන්න පහසු වෙන්නේ මෙන්න මේ ආයතනික හැදින්වීමෙන්. ඉතින් ඔබට ආයතනික හැදින්වීමක් නැත්නම් ඔබට අවශ්‍ය ආකාරයේ ආයතනික හැදින්වීමක්
එහෙම නැත්නම් ID එකක් හදාගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕන කාරණේ තමයි මේ ID එක. මේ හදාගත්ත ID එක තමයි පාවිච්චි කරන්න ඕන හැම වෙලේදීම තමන්ගේ පාසලෙන් නැත්නම් තමන්ගේ සංවිධානය තුලින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන වෙලාවක අනිවාර්යයෙන්ම මේ හදාගත්ත ID එකම තමයි පාවිච්චි කරන්න ඕන. වෙන වෙන IDs නැතුව එක ID එකක් හදාගෙන ඒ ID එකම තමයි පාවිච්චි කරන්න ඕනේ. ඒ කියන්නේ තමන්ට කැමති අංකයක් දාන්න පුළුවන් ඔබ රජයේ පාසලක් නොවේ නම්. ඊළඟට තියෙන රංගන ශිල්පියාගේ නම. මෙතන අපි එක දරුවෙක් නම් තනි දරුවෙක් නම් ඉදිරිපත් කිරීම කරන්නේ ඒ දරුවගේ නම මෙතන සඳහන් කරන්නේ. හැබැයි හවුල් හෝ සාමූහික රංගනයක් හෝ ගායනයක් නම් ඉදිරිපත් කරන්නේ ඒ කණ්ඩායමම එක නමකින් මෙතන සඳහන් කරන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් රංග සමාජය 6 වෙනි ශ්‍රේණිය නැත්නම් ප්‍රාථමික අංශයේ නාට්‍ය කණ්ඩායම මෙවැනි නමකින් ඒ කණ්ඩායමම එක නමකින් හඳුන්වන්න. ඊට පස්සෙ ලිපිනය තියෙන්නේ. ඉන් පස්සෙ මෙතන පහළට ගියාම performance type එක. මේ කුමන ආකාරයේ ඉදිරිපත් කිරීමක්ද? ගීතයක්ද, කතනයක්ද, නාට්‍යයක්ද, නැත්නම් නර්තනයක්ද කියන්නේ. ඉන් පස්සෙ අහනවා රාග දක්වන ගීත කාණ්ඩය. ඒ කියන්නේ මෙතනින් යන්නේ අපේ කාණ්ඩය මොකක්ද? ඒකල ගායනයක්ද, ඒකල ඒකල කතනයක්ද, එසේ නැතිනම් මේ ළමා ගායක ගායිකාවන් 5 දෙනෙක් හෝ වැඩිපුර සිටින නර්තනයක්ද, ගායනයක්ද යන්න තමයි මෙතනින් ඔබට තෝරා ගන්න තියෙන්නේ. ඉතින් එතනින් පහළට ගියාම තියෙනවා වයස් කාණ්ඩය. මෙහෙදිත් අර අපි කලින් පැවසුවා වගේම වයස් කාණ්ඩ 3ක් තියෙනවා. ඉතින් තමාට අදාළ වයස් කාණ්ඩය තෝරගන්න පුළුවන්. ඊට පසුව ඔබ රග දැක්වීමට තෝරාගත් ගීතය අපි කලිනුත් පෙන්වුවා අපේ song ගීත ප්ලේලිස්ට් එක. ඒ තියෙන ගීතය තමාට අදාළ ගීතය තමා මෙතන ඉදිරිපත් කරන ගීතය මෙතනින් තෝරා ගන්න තියෙන්නේ. එයින් පසුව යාලේ තියෙන ළමයි කී දෙනෙක් ගායනා කරනවද? මේ සියල්ල ඊටාම සරල ප්‍රශ්න කිහිපයක් තියෙන්නේ. භාෂාව එතකොට මෙන්න මෙතන කරුණාකර මෙම තරකයේ සඳහා මාව ඇතුළත් කරගන්න. මෙන්න මේ කොටුව ක්ලික් කළා මෙන්න මේ ආකාරයෙන් හරියක් දැම්මේ නැත්නම් ඔබ ඉදිරිපත් කිරීමේ වීඩියෝ අපි තරගයට ඉදිරිපත් කරන්නේ නැහැ. අපි තරගය සඳහා යොදාගන්නේ නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම තරගයට ඉදිරිපත් වෙන්න අවශ්‍ය නම් මෙන්න මේ කොටුව ටික් කරලා තියන්නම ඕන. එතකොට මේ ඊළඟ එකෙන් අහලා තියෙන්නේ LMSV ව්‍යාපෘතියේ සාර්ථකත්වයේ උදෙසා මා ඉදිරිපත් කළ වීඩියෝව LMSV YouTube, LMSV FB page, LMSV වෙබ් අඩවිය, LMSV පුවත් ලිපි සහ වෙනත් ප්‍රචාරක මාධ්‍ය සඳහා යොදා ගැනීමට මම කොළඹ මෙට්‍රොපොලිටන් රෝටරි සමාජයට මෙයට අවසර දෙන බව තමයි මෙතන පවසන්නේ. කියන්නේ අපි මේ ඕගොල්ලෝ සබ්මිට් කරන ඕගොල්ලෝ දෙන වීඩියෝස් මේක ප්‍රවර්ධනය කිරීම සඳහා LMSV ප්‍රවර්ධනය කිරීම සඳහා අපි එක මාධ්‍ය වලින් යොදා ගන්නවා. ඉතින් මෙන්න මේකට අවසරය දෙනවා කියන එක තමයි මෙන්න මෙතන මේ කොටුවෙන් yes කියලා ටික් කරලා ඔබ අපට අවසරය ලබා දෙන්නේ. දැන් මෙන්න මෙතන performance video කියන තැන තමයි ඉතාමත්ම වැදගත්ම තැන. දැන් මේ කලින් ප්‍රශ්න වලට පිළිතුරු දුන්නාට පස්සේ මෙතන තමයි ඔයගොල්ලෝ රෙකෝඩ් කරලා තියෙන වීඩියෝ එක. ඒ කියන්නේ ඉදිරිපත් කිරීම. මෙන්න මෙතන add file කියලා ක්ලික් කරාට පස්සේ මෙන්න මේ ආකාරයෙන් ටැබ් එකක් එනවා. ඒකේ අපි browse කියන එක ක්ලික් කරාට පස්සේ අපිට අදාළ වීඩියෝව තෝරාගෙන අපිට ඒ සිලෙක්ට් කරලා මෙන්න මෙතන open කියලා ක්ලික් කරාට පස්සේ ඒක මෙතෙන්ට ඇවිල්ලා ඊට පස්සේ submit කරන්න පුළුවන් මේ වීඩියෝ එක. ඒ වීඩියෝ එක අප්ලෝඩ් වුණාට පස්සේ මෙතෙන්ට මෙන්න මේ submit කියන එක ක්ලික් කරාට පස්සේ ඔබේ වීඩියෝ නැත්නම් ඔබේ ඉදිරිපත් කිරීම අපේ ගොනුවට අපේ දත්ත ගොනුවට ඇතුළත් වෙනවා. ඉතින් තව එක දෙයක් මතක් කරන්න ඕන මේ කිසිම අපි සීමාවක් දාලා නැහැ. ඕගොල්ලන්ට එවන්න පුළුවන් ඉදිරිපත් කිරීම ගණන සම්බන්ධව. ඉතින් පුළුවන් තරම් වීඩියෝ එවන්න පුළුවන් තරම් ඉදිරිපත් කිරීම යොමු කරන්න. වැඩිපුර ඉදිරිපත් කිරීම යොමු කරන ගානට ඔබගේ අපේ ග්‍රෑන්ඩ් ෆිනාලේ එකට එන්න පුළුවන් අවස්ථාවත් වැඩි වෙනවා. ඉතින් ඔබට සීසන් 2 එකේ අපේ performances ළමයින්ගේ දක්ෂතා බලන්න අවශ්‍ය නම් මේ championship කියන ටැබ් එකට යලිත් ගිහිල්ලා මෙතන යට තියෙනවා season 2 performance highlights. මෙන්න මේ ක්ලික් කරාම ඔයගොල්ලෝ අපේ YouTube channel එකට ආයෙත් ගෙනියනවා. ඉතින් මේ YouTube channel එකේ season 2 highlights කියන playlist එකේ ඔයගොල්ලන්ට පේනවා වැඩිහිටියන්ට speech කියලා අවුරුදු 6 ළමේ කරපු කතාවක්. එතකොට කුණු drama, සතුටින් ඉමු කතනයක්. මේ වගේ අපේ season 2 එකේ ඉතාම කැපී පෙනෙන දක්ෂතා පෙන්නපු ළමයින්ගේ
highlights එහෙම නැත්නම් සුවිශේෂී අවස්ථා තමයි අපි මෙතන දක්වලා තියෙන්නේ. ඉතින් මෙතෙන්ට ගිහිල්ලා ඔයගොල්ලන්ට season 2 එකේ අපේ ඉතාමත් දැකුම් කළු ඉතාමත් ආකර්ශනීය performances කීපයක් බලා ගන්න පුළුවන්.